හැලෝ. අයියේ හෙට ක්ලාස් ෆීස් දෙන්න ඕනේ අයියේ. ආ හරි මල්ලි සල්ලි හොයාගත්තා. අයියෝ මගේ පර්ස් එකත් කොහේ හරි වැටිලා. මල්ලිගේ ක්ලාස් ෆීස් එක කොහොමද දෙන්නේ? ගිහිල්ලා හොයලා බලමු. පර්ස් එකක් හම්බුණා බං කාගේද දන්නේ නෑ. මේ සල්ලිත් තියෙනවා. සල්ලිත් තියෙනවනේ බං හොටලෙ එකට ගිහිල්ලා කාලා එමුකෝ. කාගේද දන්නේ නෑ බං මොන හදිසියෙට තියාගෙන හිටියද දන්නේ නෑ. හොයලා දෙන්න බං අයිඩෙන්ටිටි එක තියෙනවනේ. කාගේ වුණත් කමක් නෑ බං හොඳ ආතල් එකක් කමු. නෑ නෑ බං අපි ගිහිල්ලා හොයලා දෙමු. පවුනේ බං. මොන මගුලක් හරි කරගෙන මම ගෙදර යනවා. ඌ ගියාට කමක් නෑ බං අපි ගිහිල්ලා හොයලා දෙමු. පවුනේ බං ඒ කොල්ලා. ඒ අර බලන්. අයිඩෙන්ටිටි ඉන්න අයියා නේද? ඔව් ඔව් ටක් ගාලා ගිහිල්ලා පර්ස් එක දෙමු බං පවුනේ. අයියේ ඔයාගේ පර්ස් එකනේ නැති වුණේ අයියේ. ඔව් මල්ලි. ඔයාව හොයාගෙන තමයි ආවේ ඊයේ. හොඳ වෙලාවට හම්බුනේ. ආ ඔයාගේ පර්ස් එක. Thank you මල්ලි. මේ මගේ මල්ලිගේ ක්ලාස් ෆීස් දෙන සල්ලි ටිකත් මේකේ තමයි තිබුණේ. හොඳ වෙලාවට පර්ස් එක දුන්නේ මල්ලි ඔයාලා. කරෙන් කරට අත දාගෙන එක බිලි පිටේ එක මාළුවම බාගෙන අඩ දබර දරාගෙන එක පතේ කෑව.